Welcome to Miss Office channel. අපි කොහොමද ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් නැතිව වෙන ඇප්ලිකේෂන්ස් සොෆ්ට්වෙයාර්ස් භාවිතයකින් තොරව PDF එකක් Word format එකකට කන්වර්ට් කරගන්නේ. මේ තියෙන්නේ මගේ මම කන්වර්ට් කරගන්න PDF ෆයිල් එක. මේකේ objects තියෙනවා, tables තියෙනවා, ඒ වගේම text එක තියෙනවා. ඊළඟට මෙන්න මේ PDF ෆයිල් එකත් අපි කන්වර්ට් කරලා බලමු. ඒකෙත් objects තියෙනවා, text තියෙනවා, ඒ වගේම electronic signature එකක් තියෙනවා. අපි මේ PDF files දෙකම කන්වර්ට් කරලා බලමු. first step එක විදියට අපි අපේ Word application එක open කරගන්නවා. මෙන්න මේ විදියට. මෙතන upper left corner එකේ අපිට open button එක appear වෙනවා. අපි ඒක click කරනවා. ඊට පස්සේ එතන browse කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට අපේ මෙතනින් අපේ ෆයිල් එකක් browse කරලා මෙතන open කරගන්න පුළුවන්. දැන් මම මගේ desktop එකේ තියෙන මගේ PDF format ෆයිල් එක. මේ තියෙන්නේ PDF format ෆයිල් එක. අපි මේ PDF format ෆයිල් එක අපි select කරනවා. මේ තියෙනෙත් මගේ PDF format ෆයිල් එකක්. අපි මේක මෙතනින් open දෙනවා. එතකොට අපිට මෙන්න මෙතන warning message එකක් දෙනවා. Word will now convert your PDF to an editable Word document. This may take a while. The resulting Word document will be optimized to allow to edit the text, so it might not look at exactly like the original PDF, especially if the original file contains lots of graphics. හරි. ඒක අපිට ප්‍රශ්නයක් නැහැ. අපි okay දෙනවා. then මේ තියෙන්නේ අපේ open වුණ Word document එක. මෙතන text එක අපිට select කරන්න පුළුවන්. මේ විදිහට අපිට document එක open වෙලා තියෙනවා. අපිට මෙතන objects තියෙනවා. ඒ objects අපිට අවශ්‍ය විදිහට remove කරගන්න පුළුවන්. ඒ වගේම tables තියෙනවා. අපිට මේ table එක අපිට අවශ්‍ය නම් මෙතන මෙයාව select කරලා මෙහෙමම cut කරලා අපිට අවශ්‍ය තැනකට paste කරගන්නත් පුළුවන්. මේ විදිහට ටෙක්ස්ට් එක ඇවිත් තියෙනවා. අපිට මේ ටෙක්ස්ට් එකේ අවශ්‍ය ටික තියාගෙන අනවශ්‍ය ටික remove කරගන්න පුළුවන්. ටෙක්ස්ට් edit කරන්න පුළුවන්. objects edit කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ආවේ. මෙතන ටෙක්ස්ට් එකේ අපි ටෙක්ස්ට් formats change කරලා බලමු. size, color, bold මේ ඕන එකක් අපිට කරන්න පුළුවන් මෙතනදී දැන්. දැන් අපි මේක 2 seconds වලින් කරන්නේ කොහොමද කියලා බලමු. මේ PDF ෆයිල් එක 2 seconds වලින් අපිට Word ෆයිල් එකකට කන්වර්ට් කරගන්න පුළුවන්. අපි ඒක කරන්න ඉස්සෙල්ලාම අපි Word application එක open කරගන්නවා. open Word. then මෙතන අපේ home window එක තමයි open වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේක slide කරලා මෙන්න මේ විදිහට අපිට කන්වර්ට් කරගන්න අවශ්‍ය PDF ෆයිල් එක drag and drop කරනවා. එතකොට අපිට ඉස්සල වගේම warning message එකක් එනවා. අපි ඒක okay කරනවා. then මෙන්න මේ විදිහට අපේ PDF ෆයිල් එක Word document එකක් විදිහට convert වුණා. මෙතනත් objects අපිට move කරගන්න පුළුවන් අවශ්‍ය විදිහට. මේ විදිහට කරන්න පුළුවන්. ඊළඟට මෙතන අපේ signature එකත් ඇවිත් තියෙනවා. අපිට මේ signature එක අවශ්‍ය විදිහට move කරගන්න පුළුවන්. අපිට copy කරලා වෙන document එකකට paste කරගන්න උනත් පුළුවන්. ඊළඟට අපිට අවශ්‍ය නම් මේ Word document එක අපි මේක save කරගන්නවා. Control S දීලා අපි මේ document එක Word document එක save කරගන්නවා. අපිට අවශ්‍ය format එක Word document, file name, Word කියලා අපිට අවශ්‍ය location එක දීලා අපි මේ විදිහට save කරගන්නවා. අපි save කරගත්ත Word document එක මෙන්න මේ විදිහට appear වෙනවා. තවත් මේ වගේ Microsoft Office tips and tricks දැනගන්න Miss Office channel එක subscribe කරලා තියාගන්න.